සුබ දවසක් කියලා පිළිගන්නවා. AR Tech විදිහින් කියන තවත් අලුත් වීඩියෝ එකකට මගේ යාළුවෝ ඔක්කොම අද අපි කතා කරමු end screen හා iCard කියන්නේ මොනවද කියලා. එහෙනම් ඔයාලා මුලින්ම ඔයාලගේ Chrome browser එක open කරගන්න. මෙතන search එකක් දෙන්න YouTube කියලා. ඊට පස්සේ මෙතන උඩ ඔයාලගේ search bar එකේ ආයෙ search එකක් දෙන්න youtube.com කියලා. ඊට පස්සේ ඔයාලා මේ වගේ ඔයාලගේ YouTube account එකට add වෙවි. ඔයාලට ඔයාගේ account එක මාරු කරන්න ඕන නම් මෙතනින් ගිහිල්ලා account එක මාරු කරගන්න. හරි. ඊට පස්සේ desktop view එක on කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන මේ ඔයාලගේ channel icon එක උඩ click කරලා එතනින් YouTube Studio කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන වීඩියෝ එක ලකුණක් තියෙනවා. ඒක ක්ලික් කරායින් පස්සේ ඔයාලා දැනට ඔයාලගේ channel එකට අප්ලෝඩ් කරපු ඔක්කොම වීඩියෝ බලා ගන්න පුළුවන්. හරි. දැන් කතා කරමු මොකද්ද මේ end screen කියලා කියන්නේ. ඔයාලා බොහෝ වෙලාවට දැකලා ඇති ඔන්න ඔය වගේ channel එකක වීඩියෝ එකක් ඉවරුනයින් පස්සේ එයාගේ තවත් ඒ කතා කරපු වීඩියෝ එකට සම්බන්ධ නැත්නම් ඒ topic එකට සම්බන්ධ තව වීඩියෝස් එයාගේ channel එකේ තියෙනවා නම් අපට එයාගේ වීඩියෝ වල links දාලා දැනුවත් කරනවා. එතකොට අපේ channel එකේ අපේ වීඩියෝ බලන කෙනාට ගොඩක් ලේසියි. මොකද කිසිම search එකක් නැතුව ආයි වීඩියෝ ඉවර වෙච්ච ගමන් එක touch එකකින් පුළුවන් අනිත් වීඩියෝ එකට access වෙන්න. හරි. දැන් බලමු වීඩියෝ එකට end screen එක add කරගන්නේ කොහොමද කියලා. හරි. දැන් ඔයාලට end card එකක් add කරගන්න ඕන වීඩියෝ එක මෙතනින් select කරලා මේ cancel කරලා touch කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා වීඩියෝ එකට දාපු title එක වගේම ඔයාලගේ description එක අඩියට ගියාම add කරගන්න පුළුවන් ඔයාලට thumbnail එකක් උනත්. හරි. ඊට පස්සේ ඔයාලට පේනවා දකුණු අත පැත්තේ තියෙනවා මේ end screen කියලා වෙන option එක. ඒක touch කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ වීඩියෝ එකේ preview එකක් වගේම template එකක්. මම මෙතනින් මේ මුල්ම template එක select කරගන්නවා. හරි. template එක add වුණා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන subscribe button එක වෙනකොට මගේ channel එකේ logo එකත් දකුණු අත පැත්තේ playlist එකක් add වෙලා තියෙනවා. හරි. මට දැන් playlist එකක් ඕන නැත්තම් ඔයාලට පුළුවන් මෙතන මේ උඩ තියෙන delete button එක click කරලා ඒක delete කරලා දාන්න. නැත්තම් මේ තියෙන playlist එක වෙනස් කරන්න ඕන නම් මෙතන මේ pencil එක ලකුණු touch කරලා මට පුළුවන් කැමති playlist එකක් add කරගන්න. හරි. දැන් මම මේ playlist එක delete කරා. දැන් මට ඕන එතෙන්ට වීඩියෝ එකක් නම් ඔයාලට පුළුවන් මේ alignment කියන තැන click කරලා එතනින් වීඩියෝ කියන එක tap කරන්න. ඊට පස්සේ මෙහෙම වීඩියෝ වලට වෙනම කොටුවක් add වෙනවා. ඒක කැමති තැනකට adjust කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ උඩම තියෙන option එක select කරොත් ඔයාලට පුළුවන් ඔයාලා අලුතෙන්ම දාන වීඩියෝ එක එතෙන්ට pop up වෙන්න හදන්න. ඊට පස්සේ දෙවෙනි එකකින් වැඩිම views තියෙන වීඩියෝ එක එතෙන්ට add කරන්න පුළුවන්. නැත්නම් මේ තුන්වෙනි option එක tap කරලා ඔයාලට කැමති වීඩියෝ එකක් එතෙන්ට add කරන්න පුළුවන්. හරි. මම මේ වීඩියෝ එක add කරනවා. ඔන්න ඔහොමයි යාළුවනේ වීඩියෝ එකක් add කරන්න. ඊට පස්සේ ඔයාලා දැනගන්න ඕන වැදගත්ම කාරණේ තමයි සාමාන්‍යයෙන් අඩුම තත්පර 5ක් තියන්න ඕන මේ add කරගත්ත template එකේ time එක. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන උඩ delete button එකට එහා පැත්තෙන් වීඩියෝ එකට අදාළ time එක select වෙලා තියෙනවා. ඔයාලට ඒක adjust කරගන්න පුළුවන් ඔයාලට කැමති තාලයකට. අඩුම තත්පර 5ක් ඔයාලා තියන්න ඕන. හරි. මම මෙතන වීඩියෝ එක මගේ විනාඩි 7යි තත්පර 8න් ඉවරයි. මම end screen එක පටන් ගන්න හදනවා මෙතන විනාඩි 7යි තත්පර 3න්. එතකොට තත්පර 5ක් කාලයක් තියෙනවා. හරි. ඊට පස්සේ මම මේ save කියන බටන් එක ක්ලික් කරනවා. හරි.
සේව් වුණා. දැන් ඔයාලට පුළුවන් ඔයාලගේ වීඩියෝ එක ප්ලේ කරලා බලන්න. ඔයාලා ඇඩ් කරපු end screen එක ඔයාලගේ වීඩියෝ එකට ඇඩ් වෙලා තියෙයි. ඊට පස්සේ අපි බලමු මොකද්ද මේ කාඩ් කියන්නේ කියලා. හරි. මොකද්ද මේ කාඩ් කියන්නේ? ඔයාලා දැකලා ඇති සමහර YouTubersලා එයාලා වීඩියෝ කර ඉන්න ගමන් එකපාරට එයාලගෙන් ගිල්ල උස්සලා පෙන්නනවා මෙතන ක්ලික් කරන්න. එතකොට මගේ අලුත් වීඩියෝ එක බලන්න පුළුවන්. මෙතනින් මගේ ප්ලේලිස්ට් එකට යන්න පුළුවන් කියලා. සාමාන්‍යයෙන් දකුණු පැත්තේ උඩම තමයි මේ කාඩ් එක ඇඩ් වෙන්නේ. හරි. ඒ කාඩ් එක ඇඩ් කරන්න තියෙන මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් මේ ඇඩ් කාඩ් ඇඩ් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා ඇඩ් කරන්න ඕන ප්ලේලිස්ට් එකක්ද නැත්නම් channel එකක්ද නැත්නම් pool කියන්නේ ඔයාලට පුළුවන් ප්‍රශ්නයක් දාලා ඒක vote කරන්න හදන්න නැත්නම් එතෙන්ට ඇඩ් කරන්න ඕන link එකක්ද කියලා ඔයාලට select කරන්න පුළුවන්. මම මෙතෙන්ට channel කියන එක ගිහිල්ලා create කරනවා. හරි. දැන් ඔයාලට පුළුවන් ඔයාලට දෙන්න ඕන channel එකේ username එක ඊට පස්සේ custom message එක වගේම teaser text එකක් දෙන්න. හරි. මම මේක cancel කරනවා. ආයෙ මම add to cart ගිහින් එතනින් video playlist කියන එක select කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ දැන් අප්ලෝඩ් කරපු playlist ඔක්කොම. හරි. මම එක playlist එකක් select කරනවා. ඊට පස්සේ මේ අඩිය තියෙනවා create cart කියලා. create cart කියන එක click කරනවා. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ලකුණක් වැටිලා මගේ කාඩ් එකේ තියෙන ඇඩ් වුණා. ඒක ටැප් කරලා බලමු. හරි. playlist එක ඇඩ් වුණා. ඔයාලට ඊට පස්සේ මේ යට තියෙන time zone එකකින් කැමති time එකක් adjust කරලා ඕන තරම් කාඩ් ඇඩ් කරන්න පුළුවන් ඔයාලට මෙතෙන්ට. ඔයාලට පුළුවන් මේ කාඩ් වගේම end screen එක පාවිච්චි කරලා ඔයාලගේ channel එකේ ඔයාලගේ වීඩියෝ බලන කට්ටිය එක දිගට ඔයාලගේ channel එකේ තියාගන්න, views ගන්න වැඩි කරගන්න වගේම subscribersලා වැඩි කරගන්න ගොඩක් මේ කාඩ් වගේම end screen එක උදව් වෙනවා. එහෙනම් මේ වීඩියෝ එකෙන් ඔයා යමක් ඉගෙන ගත්තා නම් ඔයාලට වැදගත් දෙයක් තිබුණා නම් ඔයාලා වගේම ඔයාලගේ යාළුවන්ට බලන්න වීඩියෝ එක share කරන්න. මගේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා notification all දාලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ගාවට ගෙන්න ගන්න. එහෙනම් ගිහින් එන්න.